ඔයාලට දැනටමත් තේරෙනවා ඇති අද මම ඔයාලට මොකද්ද උගන්වන්න යන්නේ කියලා. ඔව් අද මම ඔයාලට උගන්වන්න යන්නේ ඉලක්කම් දෙකක් හෝ ඊට වැඩි සංඛ්‍යාවක වර්ගෙනත දෙවැනි බලේ කොහොමද තප්පර දෙකක් තුනක් වැනි කෙටි කාලයක් තුලදී ලබා ගන්න කියලා. ඇයිකට ආදරය කරන ඔයාලව ආදරෙන් පිළිගන්නවා ඉෂාන් එස්එල් ඉතින් එන තවත් විදියකට. ඉතින් ඔයාලා දැන් මම දන්නවා අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඉලක්කම් දෙකක් හෝ ඊට වැඩි සංඛ්‍යාවක වර්ගේ නැත්නම් දෙවැනි බලේ හොයන්නේ කියලා. ඉතින් ඒ දෙය කියලා දෙන්න කලින් ඔයාලා මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් මගේ YouTube channel එක subscribe කරන්න පහළ තියෙන රතු පාට බටන් එක click කරලා ඒ වගේම අමතක කරන්න එපා bell icon එකක් click කරලා තියාගන්න. හරි. මම ඔයාලට මුලින්ම කියන්නේ 50ට වැඩි සංඛ්‍යාවක වර්ගේ නැත්නම් දෙවෙනි බලය හොයන්නේ කොහොමද? ඊට පස්සේ දෙවෙනි අවස්ථාවේ කතා කරනවා 50ට අඩු සංඛ්‍යාවක වර්ගේ නැත්නම් දෙවෙනි බලය හොයන ආකාරය. ඔව් මම මෙන්න මේ දෙය කියන්න කලින් මම මුලින්ම ඔයාලට කියන්න ඕන මම මේ සංඛ්‍යාව හොයන්නේ මෙන්න මේ 25 කියන සංඛ්‍යාවට අනුබද්ධයි. 25 කියන සංඛ්‍යාවට අනුබද්ධයි. 50ට වැඩි සංඛ්‍යාවක් නම් ඒ වැඩියගේ 25ට එකතු කරනවා. 50ට අඩු සංඛ්‍යාවක් නම් ඒ අඩුවගේ 25න් අඩු කරනවා. මම හිතන්නේ ඔයාලට මම කියන්නේ තේරෙන්නේ නැහැ. මම උදාහරණයක් අරන් පැහැදිලි කරන්නම්. මම මුලින්ම ගන්නවා 52 කියන සංඛ්‍යාව වර්ගය නැත්තම් දෙවෙනි බලය. ඔයාලට හොඳටම පැහැදිලි 52 කියන්නේ 50ට වඩා දෙකක් වැඩි. අනේ නම් ඒ වැඩියගේ වර්ගය ගන්නවා. 50ට වඩා දෙකක් වැඩි. 52 කියන්නේ 50ට වඩා දෙකක් වැඩි. අනේ දෙකේ වර්ගය ගන්න. දෙකේ වර්ගය 4යි. හැබැයි මෙන්න මෙතන නීතියක් භාවිත වෙනවා මොකද්ද? ඔයා මෙන්න මෙතන හිස්තන පුරව ගන්න ඕනේ ඉලක්කම් දෙක. එහෙනම් 4 කියන එක මම ඉලක්කම් දෙකකින් පුරව ගන්නවා 0.4 කියලා. ඊට පස්සේ 50ට වඩා 52 කියන්නේ දෙකක් වැඩි. මම ඔයාලට කිව්වා 25ට වඩා වැඩි යගෙන එකතු කරනවා කියලා. එහෙනම් 25යි මෙන්න මේ වැඩි දෙක එකතු කරනවා 27යි මෙන්න මේ හිස්තනට 27 දා ගන්නවා. එහෙනම් 52 වර්ග නැත්තම් දෙවෙනි බලේ 2704යි කියලා ඔයාලට ලැබෙනවා. හරි මම ඔයාලට තව උදාහරණයක් ගන්නවා. මම 56 වගේ සංඛ්‍යාවක වර්ගය නැත්නම් දෙවෙනි බලය ගන්නවා. 56 සංඛ්‍යාවක්. ඉස්තන් දෙකයි 56 කියන්නේ ඔයාලට හොඳම පැහැදිලි 56 කියන්නේ 50ට වඩා 6ක් වැඩි. එහෙනම් අකට දාගන්න 6 වර්ගය කියන්නේ 36යි. මේ ඉස්තන්ට 36යි. මේ ඉස්තන පුරව ගන්න මම අකුවා 6ක් වැඩි. 56 කියන්නේ 50ට වඩා 6ක් වැඩි. එහෙනම් 25ට 6ක් එකතු කරන්න. 25ට 6ක් එකතු කරාම 31යි. මෙන්න මේ ස්ථානයේ 31 දා ගන්න හිතනට. එහෙනම් 56 කියන එකේ සම්පූර්ණ වර්ගයේ උත්තරේ එනවා 3136 විදියට. හරි. දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ 50ට අඩු සංඛ්‍යාවක කොහොමද වර්ගය නැත්තම් දෙවෙනි බලය ගන්න කියලා. ඔව් මේ විදියටම තමයි කිසිම වෙනසක් නැහැ. මම උදාහරණයක් ගත්තොත් 47 වගේ සංඛ්‍යාවක්. 47 වගේ සංඛ්‍යාවක වර්ගය නැත්තම් දෙවෙනි බලය ගන්න යනවා. 47 කියන්නේ ඔයාලට හොඳටම පැහැදිලි 50ට වඩා 47 කියන්නේ 3ක් අඩුයි. එහෙනම් මේ ඉස්තර පුරව ගන්නවා 3 වර්ගය. 3 වර්ගය කියන නාමයයි. හැබැයි ඉලක්කම් දෙකකින් පුරව ගන්න ඕනේ. හින්දා මම එයාව 0.9 කියලා දාගන්නවා. එහෙනම් 25ෙන් මම කිව්වා 50ට වැඩි සංඛ්‍යාවක් නම් 25ට අර වැඩි යගේ එකතු කරනවා වගේම 50ට අඩු වගේක් නම් 25ෙන් එයාගේ අඩු කරනවා. එහෙනම් 3ක් අඩුයි. එහෙනම් 25ෙන් 3ක් ඔයා අඩු කරන්න. 25ෙන් 3ක් අඩු කරනවා 22යි. එහෙනම් මේ ඉස්තරේ 22 දාගන්නවා. එහෙනම් 47 සම්පූර්ණ වර්ගය. නැත්නම් දෙවෙනි බලේ උත්තරේ 2209ක් කියලා. මෙන්න මේ විදිහට බලන්න ලැබෙනවා. දැන් මම ඔයාලට කියලා දෙන්නේ යන්නේ එක ස්ථානයේ 5 වෙන සංඛ්‍යාවක වර්ගය නැත්නම් දෙවෙනි බලය මේ විදිහට. එක ස්ථානයේ 5 කියන්නේ අපි උදාහරණයක් විදිහට ගත්තොත් 5 25 35 වගේ යගේ යනවල වර්ගය. මම උදාහරණයක් විදිහට ගන්නවා. මම 25 ගන්නවා. 25ේ වර්ගය. 25ේ වර්ග ගත්තාම හරිම ලේසියි ඔයාලට කරන්න තියෙන්නේ. මොකද කරන්න තියෙන්නේ? මෙන්න මේ යගේ අග තියෙන 5ේ වර්ගය දාන්නවා. වර්ගය නම් මෙතන දැම්ම 5ේ වර්ගය 25යි. මෙන්න මේ 2 කියන සංඛ්‍යාව දැන් මෙතන තියෙන 2 කියන සංඛ්‍යාව. 2 ගුණ කරන්න ඊට වඩා 1ක් වැඩි සංඛ්‍යාවක්. එහෙනම් 2 කියන එක ගුණ කරන්න 2ට වඩා 1ක් වැඩි කියන්නේ 3යි. 2 + 3 6යි. එහෙනම් මෙන්න මේ ඉස්තට 6 දාගන්න. එහෙනම් 25ේ සම්පූර්ණ වර්ගය 625ක් කියලා ලැබෙනවා. මම තව උදාහරණයක් ගත්තොත් මම ගන්නවා 45 වගේ එකක්. 45 වගේ අගයක් ගත්තාම මම කලින් කිව්වා මේ ඉස්තනට දාගන්න 5 වර්ගය 25යි. එහෙනම් මේ හිතන පුරව ගන්නෙ 4 ගුණ කරන්නේ ඊට වඩා එකක් වැඩි සංඛ්‍යාවක් 5ෙන් 4 + 5 20යි. එහෙනම් 45 කියන එකේ සම්පූර්ණ වර්ගය 2025 කියලා. ඊළඟ සරල විදියට ඔර ලැබෙනවා මේ ක්‍රමය වල මනෝමයෙන්වත් ගන්න පුළුවන්. තප්පර 2ක් 3ක් වගේ කෙටි කාලයක් තුල ඊටම සරල විදියට මේ වගේ පිළිතුරු ලබා ගන්න පුළුවන්. දැන් මම ඔයාලට තවත් උපක්‍රමයක් නැත්තම් මැත්ස් ට්‍රික් එකක් කියලා දෙන්න යන්නේ. කලින් මම ඔයාලට කියලා දුන්නා එක උපක්‍රමයක්. ඒ ක්‍රමයෙන් උනත් ඔයාලට පුළුවන් වර්ගය හොයන්න. මම තව ක්‍රමයක් ඔයාලට කියලා දෙන්නම්. 100ට වැඩි සහ 100ට අඩු සංඛ්‍යාවක වර්ගය හොයන්න. මම කලින් ලිව්වේ 25 කියන සංඛ්‍යාව අනුබද්ධයි. මම දැන් ලියා ගන්න හදන්නේ 100 කියන සංඛ්‍යාව අනුබද්ධයි.
දැන් මං ගන්නවා උදාහරණයක් විදියට 100ට අඩු සංඛ්‍යාවක් 96ේ සම්පූර්ණ වර්ගය 96ේ සම්පූර්ණ වර්ගය හරි ලේසි ඔයාලට තේරෙනවා 96 කියන්නේ 100ට වඩා 4ක් අඩුයි එහෙනම් 4ක් අඩුයි අන්නේ 4ේ වර්ගය ගන්න 4ේ වර්ගය කියලා 4 වර්ගයේ 16යි එතකොට 16 දාගන්න ඊට පස්සේ දැන් අපිට ලැබිලා තියෙන සංඛ්‍යාවක් දීලා තියෙන මෙතන 96 96 ඇත්තටම 100ට වඩා 4ක් අඩුයි මෙන්න මේ 4 කියන එක මෙන්න මේ 96න් අඩු කරන්න. එතකොට 96න් 4ක් අඩු කරාම 92යි. එහෙනම් මෙතනට 92 කියලා දාගන්න. එහෙනම් 96ේ සම්පූර්ණ වර්ගය 9216 කියලා එනවා. ඒ වගේම මම තායි කරන්න යනවා 100ට වැඩි සංඛ්‍යාවක්. මම උදාහරණයක් විදිහට 103 වගේ සංඛ්‍යාවක් ගත්තොත් 103න් වර්ගය. එහෙනම් 103 කියන්නේ 100ට වඩා හොඳ ආකාරයෙන් පැහැදිලි 100ට වඩා 3ක් වැඩි. එහෙනම් මම මෙන්න මේ ස්ථානට 3ේ වර්ගය දාගන්න. 3ේ වර්ගේ 9යි. කලින් පක්කමේදී වගේ තමයි මේ ස්ථාන පිරව ගන්න ඕන අය ඉලක්කම් දෙකකින්. එහෙනම් 3ේ වර්ගේ 9යි. මම 9 කියන එක 0.9 කියන ලියනවා. එහෙනම් 103ට වඩා 3 කියන එක නා දැන් මෙතන දිනන 100ට වඩා අඩු සංඛ්‍යාවක් හින්දා අඩු කරා. එහෙනම් මෙන්න මේ දීලා තියෙන සංඛ්‍යාව දැන් 100ට වඩා වැඩි. එහෙනම් මෙන්න මේ සංඛ්‍යාවට වඩා අර වැඩි 3 මෙන්න මෙතනට එකතු කරන්න. එහෙනම් 103යි 3යි ඔක්කොම 106යි. ඔයා මෙතනට 106 කියලා දාගන්න. එහෙනම් 103ේ සම්පූර්ණ වර්ගය 10609ක් කියලා මෙන්න මේ විදිහට සරලවම ගන්න පුළුවන් මේ උපක්‍රමය භාවිත කරලා. එයාගේ වීඩියෝස් ළඟටම ගෙන්නා ගන්න මගේ YouTube channel එකත් එක්ක නිතරම සම්බන්ධ වෙලා ඉන්න ආර්ට් කරන් තියෙන පොඩි දෙයක්. Eshan SL මගේ YouTube channel එක පහළ තිරේ දිස්වන ආකාරයට මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එකක් click කරලා මෙන්න මේ වගේ videos ළඟටම ගෙන්නා ගන්න.